හායි කොහමද යාළුවනේ මම අද මගේ මේ ආස් ෆික්‍රි මේ channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා මේ channel එකේ මූලික අරමුණ තමයි ගොඩක් අයට තේරෙන්නේ නැති ඒ කියන්නේ මේ ටියුටෝරියල්ස් මේ ටෙක්නිකල් ටියුටෝරියල්ස් අපි තුමු C# ඉගෙන ගන්න ඕනේ එහෙම නැත්නම් අපි තුමු Python ඉගෙන ගන්න මොන හරි කෝඩින් එකක් එහෙම නැත්නම් ටෙක්නිකල් දෙයක් ඉගෙන ගන්න ඕන නම් හැමතිස්සෙම තියෙන්නේ මේක ඇවිල්ලා මේ ඉංග්‍රීසි වලින් ඉංග්‍රීසි ලැන්ග්වේජ් එකේ තියෙනවා සමහරවිට අපිට ට්‍රාන්ස්ලේට් කරගන්න අපේ මොකද මේ අපි කතා කරලා පුරුදුලා තියෙන සිංහල භාෂාවෙන් වැඩිපුරම ඒ වුණා ඉංග්‍රීසි කියන්නේ අපේ සෙකන්ඩ් ලැන්ග්වේජ් එක. ඉතින් මට ඕන වුණා මේ ටෙක්නිකල් කන්ටෙන්ට් එක කියන්නේ මේ සිංහල තේරෙන විදිහට ලේසියෙන් කියලා දෙන්න. ඉතින් ඒකෙන් තමයි මම මේ channel එක හැදුවේ. මේ channel එකේ මූලික අරමුණ ඒක. ඒ කියන්නේ දෙයක් ඉගෙන ගන්න කැමති කෙනෙකුට ඒ කියන්නේ අපි හිතමු C# ඉගෙන ගන්න ඕනේ කියලා. එයාට C# මුලින් ඉඳන් කොහොමද සරලව ඉගෙන ගන්න කියන එක. මතින් ඒක තමයි මම මේ channel එකෙන් කරන්න තීරණය කළේ. ඒ කියන්නේ ඔයගලන්ට දෙයක් ඉගෙන ගන්න කැමති නම් මම ඒක දන්නේ නැත්තම් පොඩි කමෙන්ට් එකක් දාන්න. කමෙන්ට් එකක් දාන්න. එතකොට මට පුළුවන් ඒක රිසර්ච් කරලා මම දන්නේ දෙයක් නම් මට රිසර්ච් කරලා ඉවරලා මට ඉගෙනගෙන ආපහු මෙතන ඔයගලන්ට තීරණ භාෂාවෙන් මට කියලා දෙන්න පුළුවන්. ඒක තමයි මගේ මූලික plan එක. ඒ කියන්නේ මම දැනටමත් මේ channel එකේ C# ASP.NET ගොඩක් Microsoft base ඒවා තමයි කරලා තියෙන්නේ. මම දැන් මේ ළඟදී නම් AWS ඒවත් පටන් ගත්තා. ඒ වගේ ඔයගලන්ට දැනගන්න දෙයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. මම ඔයගලන්ට ගැලපෙන විදිහට මම ඒකට මේ පොඩි ප්ලේලිස්ට් එකක් හදලා දාන්න. දැනටමත් මගේ ගාව ප්ලේලිස්ට් තියෙනවා, React තියෙනවා, එතකොට web APIs තියෙනවා, C# තියෙනවා, unit testing C# වලින් කරගන්නේ කොහොමද? ඒ වගේ ගොඩක් ටියුටෝරියල්ස් තියෙනවා. ඉතින් මේ වීඩියෝස් වලට කැමති නම් ලයික් එකක් දාන්න. ඒ වගේම තව ඔයගලන්ට මේ වීඩියෝස් තව ගොඩක් බලන්න ඕන නම් මගේ channel එක subscribe කරන්න.